නිතර වැටෙන අලි අමාරුවෙන් ගොඩට එන. ලංකාවේ බොහෝ දෙනෙක් දන්න ඉංග්‍රීසි හොඩි අවසාන අකුරෙන් පටන් ගන්න ඇල. ඉසඩ් ඇල. අද මම ඉන්නේ එතන. ඉසඩ් ඇල කියලා කියන්නේ අපේ රටේ තියෙන ප්‍රධාන වාරි ඇල මාර්ග වලින් එකක්. මේ ඇල පටන් ගන්නෙ මාදුරු ඔය ජලාශය. මාදුරු ඔය ජලාශයේ ඉඳලා වැලිකන්ද අසේලපුර දක්වා මේ ඇලෙන් ජලය අරගෙන යනවා. ඒ කියන්නේ මේ ඇල දිගින් කිලෝමීටර් 52ක් පමණ වෙනවා. මගේ මතකය හරිනම් මේ ඇල ඉදි කරලා තියෙන්නේ ඇමරිකන් සමාගම් දෙකක් වෙන සැක්‍රි සහ ඩිලි හැමි කියන ආයතන දෙක එකතු වෙලා. ඉතින් ඒ ආයතන දෙකේ මුල් අකුරු දෙක එකතු කරලා තමයි මේ ඇලට ZD ඇල කියලා නම් කරලා තියෙන්නේ. 1981 ඉඳලා 1986 දක්වා ZD ඇලේ ඉදිකිරීම් ක්‍රියාත්මකව තිබුණා. මේ ඇලේ පිහිටීම හරිම විශේෂයි. එක පැත්තකින් මහවැලි ගඟ, අනිත් පැත්තෙන් මාදුරු ඔය. මේ දෙක මැද්දෙන් තමයි ZD ඇල නිර්මාණය කරලා තියෙන්නේ. මේ ප්‍රධාන ඇල හරහා පාලන දොරටු 16ක් තියෙනවා. එතකොට ගලන ජල ප්‍රමාණය මේ දොරටු 16න්ම පාලනය කරන්න පුළුවන්. ඒ කියන්නේ රෙගියුලේටර් සිස්ටම් එකකට තමයි මේ ඇල නිර්මාණය කරලා තියෙන්නේ. ZD ඇලේ තියෙන ජල මට්ටම කිසිම විදිහකින් විශේෂ හේතුවකට ඇරෙන්න අඩු කරන්නේ නැහැ. එහෙම කරත් ඒ ජල ප්‍රමාණය අඩු වෙන්න දවස් 3ක් විතර යනවා. මේ ඇල කිලෝමීටර් 52ම හදලා තියෙන්නේ කොන්ක්‍රීට් වලින්. ඒ විතරක් නෙමෙයි, ඒක විශේෂ හැඩයකට. ZD ඇලේ මතු පිට පළල මීටර් 5ක් පමණ පෙනුනට ඇලේ පතුලට යනකොට ඒ පළල මීටර් 3.5 දක්වා අඩු වෙනවා. ඒ වගේම මේ ඇලේ ගැඹුරත් මීටර් 5කට වගේ ආසන්නයි. මේ ඇල ඒ විදිහට නිර්මාණය කරලා තියෙන්නේ ඉහළ කොටසෙදි වැඩි ජල ප්‍රමාණයක් අරගෙන යන්න ඕන විදිහට. මහවැලි බී කලාපයේ කුඹුරු හෙක්ටයාර 18,000කට වඩා වැඩි ප්‍රමාණයක් පෝෂණය කරමින් ZD ඇල ගලා බසිනවා. සාමාන්‍යයෙන් ගත්තොත් වසරකට වනාලි 20ක් 25ක ප්‍රමාණයක් මේ ඇලට වැටෙනවා. එයාලට ගොඩට එන්න පුළුවන් විදිහේ පඩි පෙළවල් කිහිපයකුත් මේ වෙනකොට සකස් කරලා තියෙනවා. වනාලි විතරක් නෙමෙයි, තවත් නොයෙකුත් සතුන් වගේම මිනිස්සුත් මේ ඇලට වැටෙනවා. දිවි බේරාගත් ප්‍රමාණය වගේම ඒ අතර මරණ කිහිපයකුත් වාර්තා වෙනවා. ZD ඇලේ මතු පිටින් බලනකොට ජලය ගලනවා වේගයක් පෙනුනේ නැති වුණාට ඒ ඇලේ පතුල ඉතා වේගයෙන් ජලය ගලනවා. අන්න ඒ හේතුව වගේම මේ ඇලේ හැඩය නිසා වැටෙන කෙනෙක්ට ගොඩ එන්න හරිම අමාරුයි. ඒ කොහොම වුණත් අවුරුදු 40කටත් වඩා වැඩි වසර ගණනාවක් මහවැලි බී කලාපය පෝෂණය කරමින් ගලන මේ ZD ඇල තවමත් ඉතාමත් හොඳ තත්ත්වයේ පවතින ඉදිකිරීමක්.